කඳ බබලන රන් රැස් දහරේ දංකඳ අඩොවක් නැත පින් සාරේ. ලංකර ගැනුමට නිර්මල දහමයි එයින් අපට සම්බුදු හිමි පිහිටයි. සක්මන් කරන රන් රෝවරු සේරෝ ඉක්මන් නැති සන්සුන් ගාතේ පෙබේදෝ. සිත්මල් යායම. නිවාඩු කියලා පොඩි දවස් හිටියා නේ. නෑ දවස් 10 ඉතින් අපිට. මං එදා කතා කරද්දි මිහින්තලේ ඉන්නවා කියලා. ඔව් ඒ ගෙදර හිටියේ. ඉතින් පැත්තට ගෙනාවා. මං පොඩි වැඩක් කතා කරගත්තා එහා පැත්තේ. ඔව්. අර මේ ඔව් පැටව් වගයක් හිටියා නේද පල්ලෙහාට? නෑ පැටව් ඔය උන් දෙනා විතර ඔය තුන් දෙනා විතර ඉන්නේ. මේ ගාමන්ට් බස් එක යනවනේ. ඔව්. ගාමන්ට් බස් එකේ මට කිව්වා can එකක් දෙන්න කිව්වා, මං can එකක් ගෙනාවා. ඔව්. ඒක ඉතින් මට මේ බයික් එක ආපු හින්දා ගේන්න විදියක් නෑ. දැන් මං ඊළඟ දවසට කාර් එක ගෙන එතන අරන් එන්න. ආ. Can දෙකක් ගත්තා මෙච්චර. ආ එහෙමද? ඒකල දැන් අණ්ඩ කැපුවා. ආ. මේ එල්ල ගන්න පුළුවන්. ඔව්. ආ ගාමන්ට් බස් එකේ තිබ්බනම් අපිට ගන්න පුළුවන් මේ MSO වාහනේ හරි ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යෙන් දවසට එකපාරක් එනවා ඕනේ. ඔව් ඒ වාහනේ තුන් පාරක් එනවා දවසට. එහෙමද? ඔව්. ඒ ටිකයි දෙපාරක් ගන්න පුළුවන් නේ. ගන්න පුළුවන් එනවා. ඊට පස්සේ මං ආයේ මං කිව්වෙත් එකයි මේ අඩුපාඩුවකට ඕන දෙයකට තව කීයක් හරි සල්ලිත් අපි එයාට හරි කාට හරි දෙනවා ඒක. නෑ නෑ. නෑ එහෙම නෙමෙයි මං කියන්නේ එයාට හරි දැන් ඩ්‍රයිවර්ට හරි දෙන්න පුළුවන් නේ එතකොට. නෑ එයා කොහොමත් අපි කිව්වොත් කියන දෙනවා අපිත් ඔය කතා කරා බකට් එකක් දෙන්න. අපිට can එකක් හොයාගන්න සෙට් වුණේ නැත්නම් can එකක් හරි මං ගත්තා. නිල් පාට දෙකක් අරගත්තා. ඉතින් අර අදරස් වල ආ ඔව්. මේ අකුරෙන් ගහන්න යන්නේ මොකද මේ කෑම ඉඳුල් දමන්න කියලා මං ඒක ලියනවා දැන්. ආ ආ කමක් එතකොට නෑ. ඒ දෙක එහෙම තිබ්බහම ඒකට දායිනේ. ඔව්. එතකොට මෙතන හලපුවම කොහොම හරි කනවනේ නේ. ආ එහා පැත්තේ ඉන්න ලොකු ගානක් ඈ. ඔය ඔය කළු පාට බැල්ලිට මේ වැඩිය කන්න.